ආයුබෝවන් චතු රස පියස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ හරිම රසවත් විදිහට හදාගන්න පුළුවන් සර්ටිස් එකක් තමයි. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අලගෙඩි 3ක් මම කෑලි කපලා අරන් තියනවා සුද්ධ කරලා. ඒකට කහයි ලුණුයි එකතු කරලා මම මේක තඹ ගන්නවා. ඊළඟට මම අරගෙන තියෙනවා කැරට් ටිකක්, ලුණු ගෙඩියක්, කරපිංචා, අමු මිරිස් කරල් 3ක්, ලීස්, ගෝවා, තව තියෙනවා මම මේ තඹගත්තු අල ටික. ඉතින් ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මේ තඹගත්තු අල ටික මම මේ ගේටෙන් හොඳට ගා ගන්නවා. මේක හැන්දකින් උනත් ඔයාලට පොඩි කරගන්න පුළුවන්. ඒක ඔයා කැමති විදිහකට කරගන්න පුළුවන්. ඊළඟට මම ගෑස් එක ඕන් කරලා මේ වගේ පෑන් එකක් ලිපේ තියලා මේ පෑන් එකට මම තෙල් ටිකක් දා ගන්නවා. ඔයාලට තියෙනවා නම් අබ ටිකක් එකතු කරන්න. මට අද මගේ අබ ඉවර වෙලා ඒ හින්දා මට අබ එකතු කරන්න විදිහක් නැහැ. ඊළඟට මම ඒකට ලුණු ටික එකතු කරනවා. කරපිංචා ටිකත් එකතු කරනවා. මේ ටික චුට්ටක් තෙලේ බැද ගන්නවා. දැන් මේ ටික තෙලේ බැදීගෙන එන්නේ හොඳට. හොඳ සුවඳකුත් තියෙනවා. දැන් මම මෙතනදී මේකට කැරට් ටික එකතු කරනවා. ඒ ටික ටිකක් මැලවෙන්න තියලා මම ඒකම එකතු කරනවා. අමු මිරිස් ටික, ලීක්ස් ටික, ගෝවා ටික. දැන් මම මේ ටික හොඳට මිශ්‍ර කර ගන්නවා. දැන් මම මේකට එකතු කර ගන්නවා ගේට් කරගත්තු අල ටික. ඒකත් චුට්ටක් මේකට මිශ්‍ර කරලා ඊළඟට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඔයා සැර අණු එකතු කරගන්න. සැර කන විදිහට මම බබාලට හදන හින්දා සැර අඩුවෙන් හදන්නේ. ඒ එක්කම මම ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. රස අණුව ලුණු එකතු කරගන්නවා. ඉතින් ඔයා සැරට කන්න කැමති නම් තව මේක සැර ටිකක් වැඩි කරගන්න. දැන් මේ මිශ්‍රණය හදලා ඉවරයි. දැන් අපි පිටි මිශ්‍රණය අනා ගන්න හදන්නේ. මම මේකට පාන් පිටි කප් එකක් එකතු කරනවා. ලුණු තේ හැඳි භාගයයි පොල් කිරි ටිකක් ඕන වෙනවා. මම මේ පිටි එක පොල් කිරි වලින් තමයි අනන්නේ. මේ බලන්න මේ විදිහට. ඉතින් මේ පේස්ට් මේ අනන පිටි එකෙම ටිකක් අයින් කරලා තියාගන්න. මොකද අපිට අපි හදාගන්න පේස්ටිය පොඟෝලා බිස්කට් කුඩු තවර ගන්නත් ඕනේ. මේ වගේ පිටි මිශ්‍රණයම තමයි. ඉතින් මේ විදියට හොඳට කිරි එකතු කරලා මේක හොඳට දිය කරගන්න කැට හිටින්නේ නැති විදියට. දැන් මේ පිටි එකේ පදම හරි. දැන් අපි මේක කිරි ගොට්ටේ ආකාරයෙන් පෙරා ගන්න ඕනේ. කැට හිටින්නේ නැති වෙන්න. මේ විදිහට පෙරා ගන්න. දැන් අපේ මිශ්‍රණය හරි. මම පොඩි පෑන් එකක් තමයි ලිපේ තියාගන්නේ. තියාගෙන එකට තෙල් ටිකක් ගාලා මේ හදාගත්තු මිශ්‍රණයෙන් ටිකක් දාලා මේ විදිහට රොටිය පුච්ච ගන්නවා. දැන් මේක පිච්චිලා තියෙන්නේ හොඳට. දැන් මම මේක පිඟානකට අයින් කරගෙන තව එකක් ලිපේ තියා ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි රොටි ටික ඔක්කොම හදාගන්නේ. දැන් බලමු අපි මේ පේස්ටිය හදාගන්නේ කොහොමද කියලා. දැන් මම හදාගත්තු මිශ්‍රණයෙන් හොදි මිශ්‍රණයෙන් ටිකක් මේ රොටියේ මැද්දට තියලා දෙකට නමනවා. නමලා ගෑරු
මේක අපි රස්නේ පිටින්ම කරගන්න ඕනේ. නිවුණාට පස්සේ මේ රොටිය ඇලෙන්නේ නැහැ. ඒ හින්දා අපි රස්නේ තියෙද්දි මේ විදිහට රොටිය හොඳට සීල් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් ගෑරුප්පෙන් පුංචි රටාවක් දාගන්න. ඉතින් එතකොට මේක පැටිස් එකක හැඩේ තමයි එන්නේ. මේක රස්නේ පිටින් විතරයි අලව ගන්න පුළුවන්. නැත්තම් ඇලවෙන්නේ නැහැ. ඉතින් රොටි ටික නිමෙන්න කලින් මේ විදිහට ඔක්කොම රොටි ටික හදා ගන්නවා. ඉතින් මම මේ දවස්වල ටිකක් අසනීපෙන් ඉන්න හින්දා මගේ කටහඬ පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. අනේ සමා වෙන්න ඕනේ. ඔයාලට කටහඬේ අපහැදිලිතාවයක් තියෙනවා නම්, ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරලා අහන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම ඔක්කොම ටික හදාගත්තේ. ලස්සනට තියෙනවා. දැන් අපි මේකේ බිස්කට් කුඩු තවර ගන්න යන්නේ. මම අර මුලින් අයින් කරගන්නවා කිව්ව පිටි මිශ්‍රණයෙන් ටිකක්. ඒකේ තමයි දැන් මම මේක පොඟවන්නේ. පොඟවලා බිස්කට් කුඩු තවර ගන්නවා. ඉතින් මේ පැටිස් එක ඒ විදිහට පොඟවලා බිස්කට් කුඩු තවර ගන්නවා. දෙපැත්තෙම හොඳට තවර ගන්න. මම මේ බිස්කට් කුඩු තවර ගන්න අතරතුරේ තෙල් තාච්චියක් රත් වෙන්න ලිපේ තියලා තියෙන්නේ. මම ඒකට මේ පැටිස් එක දා ගන්නවා. මේ විදිහට හොඳට රන්වන් පාට වෙනකොට බෙද ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මේ පැටිස් ටික බෙදගන්නේ. වෙනද කන පැටිස් එකට අලුත් වෙනසක් තමයි මේකද කරේ. පිටි අනන්න ඕනේ නෑ. පිටි මිශ්‍රණය හදලා වක් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මේක හරිම රසයි. ඉතින් අපි මේ බලන්න මේක ඇතුළ හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එක subscribe කරන්න. හැමදාම චතු රෙසිපීස් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අලුත් වීඩියෝ එකක් අරගෙන නැවතත් ඔයාලා හමුවට එන්නම්. එතකම් පරිස්සමින් ඉන්න සියලුම දෙනාට තෙරුවන් සරණයි. මගේ වීඩියෝ එක නරඹපු සියලුම දෙනාට බොහෝම ස්තුතියි. පරිස්සමින් ඉන්න.